මේක තියෙන්නේ 1 2 3 ඉඳලා 10 යනකල් හදන්න තියෙන්නේ. එක. ආ ඒක කරන්න. කරන්න. දෙක. එක. එක. කෑ ගහන්න බෑ, එහෙම කෑ ගහන්න. එක. එක. අනිත් පැත්ත මොකද කරන්නේ? එක එක 10. මේක හයද මේක නවයද කියලා කොහොමද? මේක හය. මේක හයයි. එක එක තුන. එක එක අට. දැන් සීදස්ස කියන්නත් නෙමෙයි. එක දෙක සීදස්ස අට කියන්න එපා, සිරස ටීවී කියන්නලු. ආ සිරස ටීවී. ආ චැනල් එකේ නම් බැරි නේ. එක දෙක දැන් නම් හරි ඈ. තුන ඔන්න එක දෙක තුන හතර. දැන් මං හරි ඉස්සරහ. එක ඔන්න. දෙක. අනේ බෑ පුතේ. මං හතර හදලා පෙන්නන්න. ඉන්න, ඉන්න. එපා, එපා පුතේ. ඔයා පෙන්නන්න එපා, ඉන්න. නෑ. ඔයාලා නැත්තම් දන්නේ නෑ. මේ දෙන්නේ. මෙතන තියෙන්නේ. හරි හරි. හරි. නෑ අම්මා දන්නවනේ කොහෙද? එක දෙක තුන හතර පහ කොහෙද තිබ්බේ පුතේ? පහතම. ආ හය. මහත්තයා. හය හත කොහෙද තිබ්බේ චූටි? හත. එහෙම කියන්න බෑ. ඉන්න, ඉන්න. බෑ බෑ. මේ හත. ඔහොම ඉන්න පුතේ. හත අට නවය. මේ කොර ගලන්නේ. ඒක පුතා තමයි උදව් කරන්නේ. කොහොමද? මං මේ බාර අම්මා එයාට මතකයි ඈ.